ලංකාවේ ටෙලිවිෂන් වංශ කතාව මේ වෙනකොට මං හිතන්නේ බොහොම අර්බුදකාරී තත්ත්වයක තියෙන මොහොතක වර්තමාන ටෙලිවෘතාන්ත ඇතුලේ සිටින් සේවර ටෙලිනාට්‍ය සිළු දෙනාටම නරඹන්න පුළුවන් ටෙලිනාට්‍යයක් බවට මේ වෙනකොට පත් වෙලා තියෙනවා. සස්වාදීන රූපවාහිනියේ රාත්‍රී 7:30ට විකාශනය වෙනවා. මම හිතන්නේ ගොඩක් අයගේ ප්‍රතිචාර ලැබෙනවා. ඉතින් ගුණාත්මක භාවය මොකක්ද කියන එක ගැන සමහර අයට තේරුම් ගන්න අපහසු කාරණාවක් වෙන්නේ නැති. මොකද එකින් එක්කෙනාගේ රසවින්දනය වෙනස්. ඉතින් රසවින්දනයත් එක්ක ගුණාත්මක භාවය කොහොමද තව කෙනෙක්ට දැනෙන්නේ කියන එක ඇතුළේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් මම හිතන්නේ සිළුම් දෙනාට ආරාධනා කරනවා, ස්ටාර් ෆ්‍රෙන්ඩ්ස් එකතුලා ඉන්න හැමෝටමත්, ලංකාවාසි ලෝකවාසි සිළුම් දෙනාටමත්. මම හිතන්නේ සිටින් සේවර ටෙලිනාට්‍ය නරඹන්න පොඩි කතාවක්, හැබැයි ලොකු දෙයක් ඇතුළේ කතා වෙනවා. ඉතින් ඒක නරඹන්න කියලා ආරාධනා කරන ගමන්ම ඉතින් අද දවසේ ස්ටාර් ෆ්‍රෙන්ඩ්ස් ටීම් එක ආවා අපේ සිටින් සේවර රුගත කරන ස්ථානයට. ඉතින් ඒකටත් බොහොම ස්තුතිවන්ත වෙනවා. ඉතින් සිළුම් දෙනාට ආරාධනා කරනවා, මට ආදරය කරන. මම හිතන්නේ මේකේ ගොඩක් ප්‍රවීණ රංගන ශිල්පීන් ශිල්පිනිය රසක් ඉන්නවා. බිමල් ජයකොඩි, මේනකා පීරිස්, නිපුණිකා හේවාගමගේ, එතකොට ගීතා කාන්ති ජයකොඩි, මිහිර සිරිතිලක, උදිතා බේරත්න, කාලිංග පෙරේරා, ඉතින් තව ප්‍රවීණයෝ රසක් ඉන්නවා. ඉතින් ලස්සන ටෙලිනාට්‍යයක්. ඉරේෂ් ලොකු බණ්ඩාර මහත්මයාගේ අධ්‍යක්ෂණය යටතේ තමයි මේක වෙන්නේ. මහේෂ් රත්සර මධ්‍යම ආරච්චිගේ තිරරචනයක්. එහෙනම් ඉතින් සිළුම් දෙනාට ආරාධනා කරනවා සිටින් සේවර බලන්න, බලලා මොකද වෙන්නේ කියලා දැනෙන්නේ මොනවද කියන එක අපිට කියන්න. ජය වේවා.